ඔන්න iPhone 15 Pro series එකේ ඔක්කොම smartphones ඒක pre-order කරන්න දාලා පැයක් ඇතුළත sold out වෙලා තියෙනවා. දැන් උනත් ඔයාලා මේ Apple site එකට ගිහින් මේක pre-order කරන්න බැලුවොතින් බලා ගන්න පුළුවන් වෙන්නේ මේ Pro series එකේ smartphone එකක් deliver කරන්න අඩුම සති 7-8ක් යනවා කියලා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් non pro models දෙකේ එහෙම ප්‍රශ්නයක් නැහැ. දැන් උනත් ස්ටෝක් එකකට ගිහින් ඒකක් ගන්න පුළුවන් කියලා. ඔයාලට මතක නම් මම මගේ කලින් වීඩියෝ එකේදී කිව්වා මේ iPhone 15 series එක ගොඩක් දුරට iPhone 14 series එකට සමානයි. ඒ නිසා මේ ගැන negative thoughts ඒ වෙද්දිත් consumersලා social media වල share කරලා තියෙනවා කියලා. ඉතින් මේ මොකද වෙන්නේ? ඇයි මේ 15 series එකේ pro models sold out වෙලා තියෙන්නේ? අද අපි කතා කරමු ඒ ගැන. ඇත්තටම කිව්වොත් මේ කතාවම අපිට ගිය අවුරුද්දෙත් අහන්න හම්බුණා. ඒ කියන්නේ ගිය අවුරුද්දෙත් iPhone 14 series එකේ සමහර Pro smartphones එහෙමත් pre-order period එකේදීම මෙහෙම sold out වෙලා තිබුණා. හැබැයි මේ සැරේ මේක විශේෂ වෙන්නේ ගිය අවුරුද්දට වඩා මේ 15 series එකට තියෙන demand එක pre-order period එකේදී 10%ක් 12ක් අතර ගානකින් වැඩි වෙලා තියෙන නිසා. හැබැයි මම මගේ කලින් iPhone 15 series එක ගැන කරපු වීඩියෝ එකේදී කියපු දේවල් වෙනස් කරගන්න යන්නේ නැහැ. ඒවා එහෙමම තියෙනවා. මොකද මම තාමත් හිතනවා විශේෂයෙන් iPhone 14 series එකේ smartphone එකක් ඔයා තියාගෙන ඉන්නවා නම් ඔයාට iPhone 15 series එකට යන එක අත්‍යවශ්‍යම දෙයක් නෙවෙයි කියලා. හරි. මුලින්ම කියන්න ඕන විශේෂයෙන්ම මේ analysis එකට අදාළ රටවල් ටික වෙන්නේ USA, චීනය, ඉන්දියාව, එතකොට සමහර යුරෝප් countries වලට විතරයි කියන එක. ලංකාවට මේක අදාළ නැහැ. මොකද මේ ස්මාර්ට්ෆෝන් එක ලංකාවට ආපු ගමන් ගන්න බලාගෙන ඉන්නේ මාත් එක්ක තව ටික දෙනෙක් විතරයි. හරි, channel එක subscribe කරලා තියාගන්නකෝ. ලංකාවේදී දැන් ඔයාලට මේ iPhone 15 Pro Max එක pre-order කරගන්න පුළුවන්. ඒකට ඔයා download කරගන්න ඕනේ මේ iCanMall කියන app එක. දැන් ලංකාවේ ගොඩක් වේගෙන් ජනප්‍රිය වෙගෙන යන මේ app එකේ තියෙන interesting දේ තමයි මේ app එකෙන් ගන්න ඕනම product එකක් delivery fee එකක් නැතුවම ඔයාලට ගෙදරට ගෙන්න ගන්න පුළුවන් එක. ඒ වගේම මේකේ තියෙනවා TVs, computers, home appliances, තව warranty එකක් එක්ක ඕනම brand එකකින් mobile phones, එතකොට ඒව වල accessories වගේම මේ විදිහේ ඕනම product එකක් මේකෙන් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම මම පල්ලෙහා දාලා තියෙන link එකෙන් ගිහින් මගේ මේ code එක add කරලා ඔයාලා මේකට register වෙනවා නම් ඔයාලා හැමෝටම රුපියල් 500ක voucher එකක් දිනා ගන්නත් පුළුවන්. හරි. ඉතින් මම කියවනේ මේකෙන් iPhone 15 Pro Max එක pre-order කරගන්න පුළුවන් කියලා. ඔව්. මේ app එක use කරලා ඔයාලට iPhone 15 Pro Max එකේ 256GB variant එකේ ඕනම කලර් එකක් pre-order කරගන්න පුළුවන් රුපියල් 7,20,800කට. අර discount එක හම්බුනාම මේකේ ගාණ වෙන්නේ රුපියල් 7,20,300ක්. විහිළුවක් කරේ. 15 Pro Max එකක් ගත්තේ නැති වුණාට කමක් නැහැ. ඔයාලට පුළුවන් මේ iCanMall app එක download කරලා ඒක try කරලා බලන්න. හරි. ආයෙත් වීඩියෝ එකට. මම කලින් කියපු විදිහට මේ සැරේ මුලින්ම sold out වෙලා තියෙන්නේ iPhone 15 Pro Max එකේ smartphone set එක. ඒ කියන්නේ මුලින්ම sold out වෙලා තියෙන්නේ natural titanium කියන color එක. All of that to say, I do really think that this natural titanium or the light is going to be the better color to get on the Pros this year. ඒ වගේම කියන්න ඕන දෙයක් තමයි මේ iPhones වල Pro models වැඩියෙන් sell වෙන trend එක අපිට පහුගිය කාලෙම බලා ගන්න පුළුවන් වුණ දෙයක්. හරියටම details එක කිව්වොතින් iPhone 12 වලදී 56යි 144ක් විදිහට තිබුණ non Pro versus Pro models වල selling ratio එක iPhone 14 series එක වෙද්දී 38යි 162යි විදිහට ලොකු වෙනසක් වෙලා තියෙනවා. ඔයාලා දන්නවා iPhone 14 series එකේ ඉඳන් non Pro models වලට දෙන්නේ කලින් අවුරුද්දේ SoC එකම කියලා. ඉතින් මේ සැරේ ගේමින් වලට ගොඩක් enhance කරලා Pro SoC එකක් විදිහට අපිට introduce කරපු A17 Pro SoC එක මේ Pro smartphones දෙකේ තියෙන නිසා consumers ලට Pro model එකකටම යන්න ලොකු motivation එකක් තියෙනවා. ඉතින් ඒකත් මේ Pro models දෙක විතරක් sold out වෙන්න හේතුවක් වෙන්න පුළුවන්. ඊට පස්සේ හේතුවක් විදිහට අපිට කියන්න පුළුවන් වෙන්නේ මේ Pro series එකට දීලා තියෙන අලුත් design එක. ඔව්. ඒක කලින් iPhones model වලට සමාන වුණත් මේකේ තියෙන titanium frame එක, curve edges, තව titanium finish එකක් එක්ක එන අලුත් color series එක iPhones fans ලා design change එකක් විදිහට දැකලා තියෙනවා වගේ. තවත් මේකට විශේෂ හේතුවක් වෙන්න පුළුවන් මේ iPhone 15 Pro Max එකට දීලා තියෙන 5x periscope telephoto lens එක.
මෙතනදී මම මුලින්ම මේ lens එකේ technology එක ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්න. මොකද මගෙන් සමහර අය අහලා තිබුණා මේකේ තියෙන්නේ ටෙලිෆොටෝ lens එකක් නේද? අපරාධේ periscope lens එකක් ආව නම් හොඳයි වගේ ප්‍රශ්න. මුලින්ම කියන්න ඕන මේක ටෙලිෆොටෝ lens එකක් විදිහට විතරක් අඳුනලා දුන්නට ඇත්තරම මේකේ තියෙන්නේ periscope lens එකක් කියන එක. ඇත්තරම මේ ටෙලිෆොටෝ වගේම periscope දෙකෙන්ම වෙන්නේ එකම වැඩේ තමයි. ඒ කියන්නේ මේකෙන් වෙන්නේ ඈත තියෙන ඔබ්ජෙක්ට් එකක් අපිට zoom කරලා ඒක capture කරගන්න උදව් කරන එක. Apple කියන විදිහට මේ 5x lens එකෙන් DSLR කැමරාවක 120mm focal length එකකින් ගන්න පුළුවන් ෆොටෝ එකක තරම් zoom එකක් අපිට දෙනවා කියලා කියනවා. හැබැයි ඒක ඇත්තටම කරන්න නම් ඈත තියෙන ඔබ්ජෙක්ට් එකක ලයිට් එක අපේ lens එක ඇතුලේ ගොඩක් දුර යවන්න වෙනවා. ඉතින් මේ වැඩේ කරගන්න ටෙලිෆොටෝ lens එකක් හයි කරනවා නම් ඒකට ගොඩක් ලොකු ස්පේස් එකක් ඕන වෙනවා. හැබැයි ස්මාර්ට්ෆෝන් එකක මේ වැඩේ කරගන්න බැරි නිසා ඒකට අඳුනලා දීලා තියෙන ටෙක්නොලොජි එක තමයි මේ periscope ටෙක්නොලොජි එක කියලා කියන්නේ. මේ ටෙක්නොලොජි එක මුලින්ම එන්නේ Android ස්මාර්ට්ෆෝන්ස් වලින්. අද වෙද්දිත් එයාලගේ ගොඩක් periscope lenses වලදී වෙන්නේ ඒකට එන ලයිට් එක ප්‍රිසම් එකක් ඇතුලෙන් යවලා ඒක අංශක 45ක ඇන්ගල් එකකින් මේ විදිහට ෆෝන් එක ඇතුලේ අවශ්‍ය දුර යවලා ඒක ඉමේජ් සෙන්සර් එකේ වදින්න දෙන එක. Apple ලගේ lens එකත් මේ විදිහේ periscope lens එකක්ම තමයි. හැබැයි එයාලා මේ වැඩේ කරන්නේ ටෙට්‍රා ප්‍රිසම් එකක් කරහා මේ විදිහට ඒ lens එකට එන ලයිට් එක 4 පාරක් බවුන්ස් කරලා ඉමේජ් සෙන්සර් එකේ වදින්න දෙන එකේ. කොහොම හරි මේ ක්‍රම දෙකේදීම වෙන්නේ අර ඈත තියෙන ඔබ්ජෙක්ට් එකක ඉඳන් එන ආලෝක කිරණ අඩු ස්පේස් එකකදී වැඩි දුරක් යවන එක. ඒත් මේ periscope ක්‍රම දෙකෙන්ම DSLR එකක තියෙන ටෙලිෆොටෝ lens එකකින් ගන්න පුළුවන් තරම් quality එකකින් photos ගන්න බෑ. මොකද ස්මාර්ට්ෆෝන්ස් වල use වෙන්නේ සාපේක්ෂව පොඩි image sensor එකක් නිසා. කොහොම හරි මේ 5x lens එක වගේම මේ අලුත් iPhone 15 Pro Max එකේ camera setup එක ගැන මෙයාලා ගොඩක් ලොකු promotion campaign එකක් කරපු නිසා අනිවාර්යෙන් ඒක මේ phone එකට ලොකු ඉල්ලුමක් එන්න හේතුවක් වෙන්න ඇති. හැබැයි මේ iPhone Pro model එකක් ගන්නම පොරකන set එකට අමතක වෙලා තියෙනවා. ඒ වලට වගේම non Pro models වලටත් Apple ලා 48 megapixel sensor එකක් එක්ක හොඳ camera upgrade එකක් දීලා තියෙනවා කියලා. හැබැයි ඒ කියපු හොඳ විතරක් නෙවෙයි. මෙතන මෙහෙම ප්‍රශ්නකුත් තියෙනවා. ඒ තමයි මෙයාලගේ manufacturing වගේම supplies වල තියෙන issues. ඔයාලා හැමදාම මගේ videos බලන කෙනෙක් නම් මතක ඇති. මම මේ 15 series එකේ rumors ගැන කරපු වීඩියෝ එකකදී කිව්වා මේ iPhone launching event එක ඔක්තෝබර් වෙනකන් කල් යන්න පුළුවන්. ඒකට හේතුව මේ Pro models වල display manufacturing issues නිසා වගේම එයාලගේ supply chain එකේ තිබුණ issues නිසා කියලා. මේ ගැන තියෙන reports කියන විදිහට 15 series එකේ manufacturing මෙයාලා පටන් අරගෙන තියෙන්නේ එයාලා ඇත්තටම plan කරපු schedule එකෙන් ගොඩක් කාලයකට පස්සේ. හැබැයි කොහොම හරි එයාලා ගේමක් ගහලා මේක pre-order කරන දවස වෙද්දී අවශ්‍ය stocks හරියට fill කරගත්තත් මේ 15 Pro phones වලට විශේෂයෙන් මේ 15 Pro Max එකට ආව high demand එක නිසා ඒ stocks හරියට manage කරගන්න බැරි වෙලා තියෙනවා. ඒ වගේම Apple insider කෙනෙක් highlighted කරනවා මේ display manufacturing වලට අමතරව අලුතෙන් ආපු case එකක් ගැන. ඒ තමයි මේ iPhone 15 Pro Max එකට අලුතෙන් දාලා තියෙන 5x periscope lens එකේ supply issues. ඒ source එක කියන විදිහට manufacturing වලදී ඇත්තටම bottleneck එක තියෙන්නේ මේ lens වල supply එකේ. මේ lens එකේ supply වෙන්නේ කොරියාවේ LG Innotek කියන company එක. LG ලා smartphone හදන එක නවත්තලා තිබුණාට තාමත් මේ smartphone manufacturing කරන companies එක close relationship එකක් තියාගෙන ඒ වලට අවශ්‍ය parts හදන වැඩේ දිගටම කරගෙන යනවා. ඉතින් කොහොම හරි මේ විදිහට ලොකුවට ආපු demand එක manage කරගන්න LG ලට අලුතෙන් production lines එහෙමත් start කරන්න වෙලා තියෙනවා. ඉතින් මේ හේතුත් එක්ක Apple ලට මේ වෙනුවෙන් කලින් මේ lens එක ගත්ත ගානට වඩා 120ක වැඩි ගාණක් LG ලට ගෙවන්න වෙලා තියෙනවලු. හැබැයි අර Apple insider කියන විදිහට මේ වැඩි වෙන ගාණ Apple ලම manage කරගනිවි කියලා තමයි කියන්නේ. ඒ වගේම මේ source එක කියන දෙයක් තමයි මේ අලුත් periscope lens එක ලබන අවුරුද්දේ release වෙන තියෙන iPhone 16 Pro smartphone එකටත් එනවා කියන එක. අතර මේක වෙන්න පුළුවන් දෙයක්. මොකද iPhone 14 Pro Max එකේ යාව lens එක iPhone 15 Pro Max එකට දීලා තියෙන නිසා. ඉතින් මේ trend එක දිගටම ගියොත් අනිවාර්යෙන් iPhone 16 Pro smartphone එකේ මේ අලුත් periscope lens එක බලා ගන්න පුළුවන් වේවි. හරි. මේ ඔක්කොම Apple ලා මොකක් හරි ගේමක් ගහලා manage කරගත්ත කියලා හිතන්නකෝ. හැබැයි ඒත් එයාලගේ shipments කරන්න use කරන්නේ C line එක විතරක් නිසා ඒකත් මේ stocks ආපහු refill කරගන්න සැලකිය යුතු බලපෑමක් කරાવી. Apple ලා මෙහෙම C line එක විතරක් එයාලගේ shipments වලට use කරන්නේ පුළුවන් තරම් carbon footprint එක අඩු කරන්න එයාලා promise වෙලා තියෙන නිසා. තාම මේ 15 series එක release වෙන්නේ ගිය අවුරුද්දේ price එකටම කියන එකත් අලුතෙන් iPhone එකක් ගන්න ඉන්න කෙනෙක් මේ 15 series එකේ phone එකකටම යන්න හේතුවක් වෙන්න පුළුවන්.
15 Pro Max එකේ base model එක 256GB වෙලා ඒකේ price එක USA වලදී $100කින් වැඩි වෙලා තිබුණා. ගිය අවුරුද්දේ iPhone 14 Pro Max එකේ 256GB එක රිලීස් වුණෙත් ඒ ගානට නිසා එයාලා ඒ ගැන ලොකුවට හිතන පාටක් නැහැ. ඉතින් කවුරු මොනවා කිව්වත් iPhone fansලා පිස්සුවෙන් වගේ එයාලගේ අලුත් iPhone 15 Pro Max එක order කරගෙන යන පාටක් තමයි පේන්න තියෙන්නේ. අනිවාර්යෙන් මේ ගැන Apple ලට නම් ගොඩක් සතුටු ඇති. මොකද මේ වගේ die hard fansලා set එකක් එයාලට ඉන්නවා කියන්නේ ආයෙත් ඉතින් බය වෙන්න නම් දෙයක් නැහැ. කමෙන්ට් එකක් දාගෙන යන්න ඒ ගැන පල්ලෙහා.